Uber Eats මගින් ඉදිරිපත් කරන ආදරයෙන් අවශ්‍යතා ඇති අයට අත්‍යවශ්‍ය භාණ්ඩ පරිත්‍යාග කිරීමට වේදිකාවක්. ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත යටතේ ශිෂ්‍ය ක්‍රියාකාරීන් සිරගත කිරීමට එරෙහිව විරෝධතා රැලියක් පැවැත්වුණා. ඒ මහනුවර නගරයේදී. අපි ආණ්ඩුවෙන් අහනවා, කමල් ගුණරත්නලාගෙන් අහනවා, දේශබන්දු තෙන්නකෝල්ලාගෙන් අහනවා. ඒ වගේම තමයි ආණ්ඩුවේ රෙදි අතුල්ලන ආරක්ෂක අංශවල ඉන්න උසස් නිලධාරීන්ගෙන් අහනවා. දැන් උඹලා හොයාගෙන තියෙන්න ඕන ඒ සහෝදරවරු කරපු ත්‍රස්තවාදී ක්‍රියාව මොකද්ද කියලා. තව එකෙක් දෙන්නේ නෙමෙයි, සිය දහස් ගාණක් ගෙනල්ලා ප්‍රශ්න කරත් උඹලන්ට කිසිදු සාක්ෂියක් හම්බෙන්නේ නැහැ. මොකද ඒ සහෝදරවරු සටන් කරේ මේ රටේ සමස්ත ජනතාවගේ ජනහිතින් වෙනුවෙන්. පුනරුත්ථාපනය කළ යුතුව තියෙන්නේ රටේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී හිටපු මිනිස්සුද, ඒක වෙනුවෙන් කතා කරපු මිනිස්සුද, එහෙම නැතිනම් තමන්ගේ බලය වෙනුවෙන් ජනතාවගේ සියලු අයිතිවාසිකම් විනාශ කරන්න මැදිහත් වෙච්ච පිස්සු ටිකද පුනරුත්ථාපනය කළ යුතුව තියෙන්නේ? අද මේ ශිෂ්‍ය නායකයන්ව ගිහිල්ලා ත්‍රස්තවාදී පනත් පාවිච්චි කරලා සිරගත කරලා තියෙනවා. ජනතාවගේ ජීවිත විනාශ කරපු ත්‍රස්තය භීතිය හරහා රටපාලනය කරන්න හදන ඇත්ත ත්‍රස්තවාදීන්ව ඒ පනත් හරහා දඬුවම් දීම සඳහා අවශ්‍ය කරන ජනබලය ගොඩනංවමු. දකුණු ආසියාවේ මන්ද පෝෂණයෙන් දෙවෙනි ස්ථානයේ මේ පැත්තේ ඉන්න අර කේලිය රඹුක් වැල්ල ඔන්න කියනවා හැමදාම මේ බොරුළු අදත් දැක්ක බොරු කියලා කියනවා. නමුත් ලෝක සංවිධාන සියල්ල කියන්නේ මේක. සියලු දෙනා ළමයි වෙනුවෙන් පණිවිඩ නිකුත් කරනවා. ලැජ්ජයි කියන්න උන්ට, ලැජ්ජයි. අද මේ දරුවන්ට අත් කරලා තියෙන දේ ඔය දේශපාලන පරිගැණීම් කමිටුවට කිව්වේ පිස්සු පූසගේ කමිටුව කියලා. අපි රනිල් වික්‍රමසිංහගෙන් අහනවා, දැන් දෙනවද ඔය දේශපාලන පරිගැණීම්? මේ වගේ වරදාන වරප්‍රසාද දෙමින් තමයි රනිල් වික්‍රමසිංහ මේ ආණ්ඩුව ගෙනියන්න යන්නේ. Uber Eats මගින් ඉදිරිපත් කරන ආදරයෙන් අවශ්‍යතා ඇති අයට අත්‍යවශ්‍ය භාණ්ඩ පරිත්‍යාග කිරීමට වේදිකාවක්.